අද අපේ Happy Kids summer camp එකේ third day එක secret recipe lab day එක. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සුවිශේෂී කෙනෙක්. Akeera's Wonderland එකේ මොම දන්න Akeera. ඔන්න බබාලා එක්ක එකතු වෙලා බ්‍රවුනීස් හදලා කුකීස් හදලා Akeera කොහොමද ඔයාගේ එක්ස්පීරියන්ස් එක? ඇත්තටම අද වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. හරිම සතුටුයි මට හස්බන්ඩ් එක දෙන්නටම මේකට සහභාගී වෙන්න ලැබීම ගැන. ඒ ඉන්විටේෂන් එක හම්බෙනකොට මොකද හිතුනේ? ඇත්තටම මේක ඇත්තටම ලොකු දෙයක් අපිට. හරිම සතුටුයි. Happy Kids බබාලා ඇත්තටම ගොඩක් ස්පෙෂල් මෙයාලා. ගොඩක් ඇක්ටිව් කියුට් බබාලා තමයි ඉන්නේ. මං වෙනදට ගෙදර කෑම හදන්නේ මාමයි හස්බන්ඩ් වෙන්නේමනේ. අද තමයි වෙච්චර බබාලා ගොඩක් එක්ක. එයාලා ගොඩක් හෙල්ප් කරා. එයාලා දන්නේ නැහැ. ඒ වුණාට එයාලට පුළුවන් විදිහට හෙල්ප් කරා. අපි ගොඩක් කෑම ජාති හදුවා. හරිම සතුටු දවසක්.